හායි යාළුවනේ, සුබ උදෑසනක් වේවා කියලා පතනවා. මං ඔයගොල්ලෝගේ ඔබිටෝ ආවා. ඉතින් දන්නේ නැද්ද පොඩ්ඩක් ඔක්කොම ඩාම් වෙනවා කියන ඔබිටෝ. ඉතින් ඒ ගැන කියන්න ආවේ RDR 2 එකේ ග්‍රැෆික්ස් එක බලන්න සුපිරි ග්‍රැෆික්ස් එකක් දාලා තියෙනවා. PC එකයි මොබයිල් එකයි ගේම්ස් තරඟ තිබ්බොත් PC එක තමයි දිනේ. ඒ වගේ තියෙනවා ග්‍රැෆික්ස් එක RDR 2 එකේ. PC game වලට ගහන්න මොන ඩිවයිස් එකක් බෑ මොබයිල් ගේම් එක ගේම් එකට මොන ගේම් ආවත් මොබයිල් ගේම් වලට PC ගහන්න මොකුත් නෑ. PC PlayStation එකයි. ඒක තමයි මේ වීඩියෝ එක සුපිරියට හදලා තියෙනවා. මේ වගේ ඉන්ට්‍රෙස්ටිං වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරලා තියාගෙන ඉන්න. මේ වගේ අලුතෙන් ආපු ගේම් එක RDR 2 game, GTA 5 game එහෙම රිවිව් ගේනවා මං. මගේ channel එක subscribe කරලා බෙල් එක ගානක් ඕල් කරලා තියාගෙන ඉන්න. පල්ලෙහා බටන් එක subscribe button එක තියෙනවා. ඒක ඔබලා බෙල් එක ගානක් ඕල් කරලා තියාගෙන ඉන්න. ආයේ මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙමු. අදට මං ගිහිල්ලා එන්නම්. සුපිරියටම තියෙනවා ග්‍රැෆික්ස් එක. ග්‍රැෆික්ස් එකට ගහන්න බෑ RDR 2 සුපිරි ගේම් එකක්. ආර්තර් කියන කැරක්ටර් එකේ ලයිෆ් එක තමයි ඒ ගේම් එක.